දැන් අපි ඉන්නේ අද නුවර. නුවරෙන් අපිට ලොකු ආදරයක්, විශාල ආදරයක් අපිට හම්බ වුණා. අනිවාර්යයෙන්ම. Thank you. ඒ ප්‍රේක්ෂක ආදරයට බොහොම ස්තුතියි. සහ මේක මහඟු අවස්ථාවක් අපේ රටෙන් ඔබ්බට ගිය කට්ටියට. ඒ කියන්නේ ශ්‍රී ලාංකික ජනතාව පිටරට ජීවත් වෙන අයට. ඔව්, පිටරට ජීවත් වෙන ශ්‍රී ලාංකික ජනතාවට දේවි කුසුමාසන ෆිල්ම් එක අරගෙන රටවල් කීපයකට යන්න අපි බලාපොරොත්තු වෙනවා. මොන වගේ රටවල් වලටද අපි යන්න යන්නේ? ඇත්තටම අපි මෙහෙම කරමු. අපි මුලින්ම ප්‍රදර්ශනය කරන රටවල් ටික අපි කියමුද? ඔව්. Good idea. අපි ෆිල්ම් එක ස්ක්‍රීනින් කරනවා Australia, America, France, Canada. Canada. දැනට මේ රටවල් වල අපි ෆිල්ම් එක පෙන්වන්න ප්ලෑන් කරගෙන යනවා. ඉතින් මේ රටවල් වල ජීවත් වෙන ශ්‍රී ලාංකික ප්‍රේක්ෂකයන්ට ආරාධනා කරනවා එන්න සිනමා ශාලාවල් වලට. අපි ඉදිරියට මේ සිනමා ශාලාවල නමුත් කියන්න බලාපොරොත්තු වෙනවා. ඇවිල්ලා ෆිල්ම් එක රස විඳින්න. බලන්න. Thank you. බොහොම ස්තුතියි..